Hi guys, good morning. මම හිතනවා ඔයගොල්ලන් හැමෝම ගොඩාක් හොඳින් කියලා. ඒ වගේම welcome back to my YouTube channel. අද 2024 මාර්තු 24 වෙනිදා. ඉතින් මම ලෑස්ති වෙන්නේ මගේ day in life එකක් ඔයත් එක්ක share කරගන්න. මුලින්ම ටී එකක් තමයි බොන්න ලෑස්ති වෙන්නේ. මිදුලත් අතු ගාගත්ත උදේම. ඉතින් අද තනිවම ගෙවන ලයිෆ්ස්ටයිල් එක මගේ ආයෙමත් පටන් ගන්නවා. එහෙම කියන්නේ මගේ අම්මා ඒ රට ගියා. ඉතින් මම වත් එක ඒක පෝස්ට් එකකින් ෂෙයා කරගත්තා. මේ වෙලාවට නම් වෙනදට ටී එක බොන්නේ මගේ අම්මත් එක්ක. ඉතින් ඔන්න අම්මා ඔයාව ගොඩක් මිස් වුණා මේ වෙලාවේදී. ඉතින් ඊට පස්සේ මම ලෑස්ති වෙන්නේ වොෂ් එකක් දාගන්නත් ඕනේ. වැඩ ටික ඉවර කරගත්තත් එක්කම මම මගේ හෙයාර් ට්‍රීට්මන්ට් එක කරගත්තා. එහෙනම් ඉතින් මම දැන් යනවා වොෂ් එකක් දාගෙන එන්න. ඊට පස්සේ අපි මීට් වෙමු ආයෙමත්. Okay guys, ඔන්න ඉතින් මම වොෂ් එක දාගෙන ආවා. ඊට පස්සේ මම යූස් කරන මගේ beauty products ටිකත් මම යූස් කරා. ඒ වගේම කොන්නෙත් හොඳින් තෙත මාත්තු කරගත්තා. මගේ beauty products ඔයාලට බලා ගන්න පුළුවන් මගේ කලින් videos වල. Hi guys, කොහොමද ඔයාලට? මම හිතනවා හැමෝම ගොඩක් හොඳින් කියලා. අද 2024 මාර්තු 24. ඉතින් day vlog එකක් තමයි යනවත් එක share කරගන්න ගමන් ඉන්නේ. breakfast එකක් තාම ගත්තේ නැහැ. දැන් 11 මාරට වගේ ඇති. ඉතින් වැඩ ටික කරගෙන යනකොට ඇත්තටම බ්‍රෙක්ෆාස්ට් එකක් ගන්න උවමනාවක් තිබුණේ නැහැ. වැඩ ටික ඉවර කරගන්න තමයි උවමනාව තිබුණේ. ඊට පස්සේ ඉතින් වොෂ් එක දාගත්තා. හරි. ඔයාලට කියන්න ඕනේ guys. හරි මම බ්‍රෙක්ෆාස්ට් එකක් හදා ගන්නත් ඕනේ. ඊට කලින් කියන්නම් ඊයේ මගේ අම්මා රට ගියා. ඉතින් දුකයි දුක උනාට කරන්න දෙයක් නැහැ. ජීවිතේ හැම දෙයකටම මූණ දෙන්න ඕනේ ස්ටෝන්ම. මගේ අම්මත් කියලා ගියේ එහෙම. ඉතින් හස්බන්ඩ් ගියාට පස්සේ තිබුණ සරල ලයිෆ් ස්ටයිල් එක තමයි ඔන්න ආයෙමත් එන්නේ. ඉතින් මම හිතනවා මගේ වීඩියෝස් බලන ඉන්නවා තාම subscribe කරපු නැති අය please මම ඔයගොල්ලන්ගෙනු තියලා හිටිනවා මගේ vlogs වලට කැමති නම් subscribe කරගෙන යන්න කියලා. මොකද ගොඩක් අය ඉන්නවා මම දන්නවා මගේ vlogs බලන තාම subscribe නොකරපු අය. ඉතින් subscribe කරලා ඒ වගේම bell icon එකත් click කරගෙන යන්න. එතකොට ඔයාට පුළුවන් අලුත් vlog එකක් දැම්මහම මම ඉක්මනින්ම බලන්න. ඒ වගේම තමයි මගේ channel එකට අලුතෙන් එකතු වෙන ඔයාවත් ගොඩක් ආදරෙන් පිළිගන්නවා ඔන්න සඳු රොසරි ලයිෆ් මගේ YouTube channel එකට. එහෙනම් ඉතින් දිගටම එකතු වෙලා ඉන්න. අද දවස කොහොමද ගෙවෙන්නේ කියලා බලමු. දැන් ටිකක් වෙලා ගිහිල්ලා. ඉතින් ඊට පස්සේ ආයෙමත් ලන්ච් එකක් ගන්න ඕනේ නිසා මම සිම්පල් බ්‍රෙක්ෆාස්ට් එකක් තමයි රෙඩි කරගන්නේ. ඉතින් මම අද ලෑස්ති කරගත්තේ ක්‍රීම් කැකර් 4කට චීස් ස්ප්‍රෙඩ් කරලා ඒ වගේම කෙසල් ගෙඩියක්. ඉතින් ඒත් එක්කම නෙස්කැෆේ එකකුත් මම ලෑස්ති කරගත්තා. මම ගොඩක් වෙලාවට කැමතියි මෙන්න මේ විදිහට හරිම සිම්පල් බ්‍රෙක්ෆාස්ට් එකක් ගන්න. අහන්නලා ගොළමයි ඉතින් මේ බ්‍රෙක්ෆාස්ට් එක හරිම සිම්පල් තමයි. ඒ වුණාට ඉතින් මෙන්න මේ බ්‍රෙක්ෆාස්ට් එක ගන්නත් සෑහෙන පිළිවෙලක් දරන්න වෙනවා. මම මේක දන්නවා. ඉතින් මේ අමාරු කාලේ හැමෝටම එක වගේ ආහාර පාන ඒ වගේ අවශ්‍යතාවයන් ඉෂ්ට කරගන්න බෑ. ඉතින් කොහොම වුණත් Tamanට තියෙන දේවල් වලින් සෑහීමකටපත් වෙන්න සහ ඒ දේවල් වලට ස්තුති වෙන්න ඒ දේවල් පිරිමහ ගන්න අපි හුරු පුරුදු වෙන්න ඕනි. ඉතින් ඔයාට තියෙන දේවල් වෙනස් සහ මට තියෙන දේවල් වෙනස්. ඔයාට තියෙන දේවල් මට නැති වෙන්නත් පුළුවන්. මට තියෙන දේවල් ඔයාට නැති වෙන්නත් පුළුවන්. ඉතින් ඒ හැම දෙයකටම හුරු වෙන්න අපි මතක තියාගන්න ඕනේ ළමයි. ඊට පස්සේ මමයි නංගිලගේ ගෙදර ආවා. ඉතින් නංගිලගේ ගෙදර එද්දී නංගි මෙන්න මේ ඩ්‍රින්ක් එක අරන් දුන්නා. ඉතින් ඒකත් මම බිව්වා. ඒත් එක්කම මෙහාට නම් චූටි වැහි පොදක් යනවා. ළමයි ගොඩාක් රස්නේ නේද? ඒ දරා ගන්න බැරි රස්නේ අතරතුර විටින් විට අපේ පැත්තට නම් වැස්සක් වහිනවා. ඉතින් ඔයාලටත් මෙන්න මේ විදිහට වැස්ස වහිනවද කියලාත් කමෙන්ට් එකක් දාන්නකෝ. ඔන්න guys මට අද ගොඩාක් වැඩ අඩු දවසක්. ඉතින් ලොකුවට ගෙදර වැඩක් නම් නැහැ. දැන් මම ලෑස්ති වෙන්නේ ලන්ච් එකට නූඩල්ස් එකක් හදාගන්න. ගෙදර ගොඩාක් දේවල් නම් නැහැ. ඉතින් තියෙන ටිකින් තමයි මම මේ ලෑස්ති කරගන්න යන්නේ. මුලින්ම තාච්චියක් ලිපේ තියාගෙන තාච්චියක් හරි ඔයාගේ නූඩල්ස් හදන බාට්ටේ ලිපේ තියාගෙන ඒකට මම සුදු ලුණු ඒ වගේම ලුණු ඇඩ් කරගන්නවා. ඒත් එක්කම ටිකක් සැරට කන්න කැමති නිසා මම මාළු මිරිස් ඇඩ් කරගන්නවා. ඊට පස්සේ අද මගේ ළඟ තියෙන කැරට් විතරයි. ඉතින් මම කැරට් ටිකත් ඇඩ් කරගෙන ඊට පස්සේ මම මේකට තුන පහ කුඩු ඒ වගේම කහ කුඩු
ලුණු කුඩු කෑලි මිරිස් ඇඩ් කරගන්නවා. ඉතින් මේ දේවල් ටික හොඳින් බැදෙනකොට මම මේකට නූඩ්ල්ස් ටිකත් ඇඩ් කරගන්නවා. ලිපේ ගින්දර මද රසයෙන් තියෙනකොටම ඔයාලට පුළුවන් මේක ෆ්‍රයි කරගන්න. ඉතින් මේක හරිම රසට එනවා කියලා මම දන්නවා. ඒත් එක්කම ගෙදර කොත්තමල්ලි කොළ තිබුණා. ඉතින් මම කොත්තමල්ලි කොළ වලටත් ගොඩාක් කැමතියි. ඉතින් කොත්තමල්ලි කොළ ටිකකුත් ඇඩ් කරගෙන මම ඒක මික්ස් කරගත්තා. ඊට පස්සේ ලිප ඕෆ් කරලා ගම්මිරිස් ස්වල්පයක් ඇඩ් කරගන්නවා. ඔයත් මෙන්න මේ විදිහට හදලා බලන්නකෝ. ඕකේ ගයිස්, මම දැන් යන්නේ රස බලන්න. ඉතින් අපි රස බලමු. මේකට මම ටොමැටෝ සෝස් ටිකකුත් ඔන්න ඇඩ් කරගත්තා. මේ තියෙන්නේ මගේ අද සිම්පල් ලන්ච් එක. ඉතින් ගෙදර තියෙන අමුද්‍රව්‍ය හරිම අඩු ප්‍රමාණයක ඉන්නේ. මම මේක හදාගත්ත ඔයාලා දැක්කනේ. අද පොය නිසා මම මේකට එග්ස් දැම්මෙත් නැහැ. ඉතින් ඒ වුණාට රසට ඇති කියලා මම හිතනවා. එහෙනම් try කරලා බලමු කොහොමද මේකේ රස කියලා. ගොඩක් හොඳ රසක් තියෙනවා ළමයි. අනිත් එක තමයි මම මේ කොත්තමල්ලි කොළ දාන ඕනෙම කෑමක් කන්නේ ගොඩක් ආසයි. ඒ රස මට හරිම හුරු පුරුදුයි. කියන්නේ ඒක හරි රසයි. ඉතින් හරි රසයි. එහෙනම් ඉතින් මම මේක කනවා. කාලා අපි බලමු ඊට පස්සේ මොකද වෙන්නේ කියලා. ගයිස්, මම ඔයාලට කිව්ව නේද විඩෙන් අපේ පැත්තට වහිනවා කියලා. ඔන්න ඉතින් 5:00 වෙද්දි ලොකු වැස්සක් පටන් ගත්තා. මේ වැස්සත් එක්කම මම එහෙනම් ගිහින් එන්නම්. ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පරිස්සමින් සතුටින් ඉන්න. මමත් ඔයාලට ගොඩක් ආදරේ. බයි.